I felt for you. Oh, I regret for. Hello guys, කොහොමද ඔන්න අදත් අපි ආයෙත් තියෙන අලුත්ම unboxing වීඩියෝ එකක් එක්ක ඔයාලව හම්බෙන්න. ඉතින් ඔන්න අද අපිට තියෙන ප්‍රොඩක්ට් එක තමයි මෙන්න මේක. ඉතින් ඔයාලට පේනවනේ මේක ගොඩක් ලොකු බෑග් එකක්. ඉතින් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මේ මෙතන ඉස්සරහා තියෙන ලොගෝ එක. ඉතින් මේක දැක්කට පස්සේ ඔයාලට හිතා ගන්න පුළුවන් මේක මොන බ්‍රෑන්ඩ් එකේ ප්‍රොඩක්ට් එකක්ද කියලා. ඉතින් දැන් අපි මේක ඇතුලේ තියෙන ඩිවයිස් එක මොකක්ද කියලා බලමු. මම දැන් මේක ගන්නම් එළියට. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේක තමයි අපේ අද unboxing product එක. ඉතින් මේක තමයි Apple company එකෙන් ගහපු අලුත්ම MacBook Air version එක. ඉතින් මේකේ M2 chip එකක් තමයි තියෙන්නේ. ඔයාලට මතක ඇති අපි කලින් කරපු Mac mini වීඩියෝ එකේ තිබ්බේ M2 chip එකක්. ඉතින් ඒ chip එකම තමයි මෙන්න මේ product එකේ තියෙන්නේ. ඉතින් අපි කතා කරගෙන ඉන්නෝනේ අපි සුපුරුදු පරිදි මේකේ unboxing වීඩියෝ එකට යමු. ඉතින් ඊට කලින් බලමු මේ box එකේ එළියෙන් අපිට බලා ගන්න පුළුවන් මොනවාද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති කෙලින්ම ඉස්සරහෙන් MacBook Air එකේ අලුත් version එකේ ෆොටෝ එකක් තියෙනවා, සයිඩ් ෆොටෝ එකක්. ඒ වගේම පැත්ත ගත්තට පස්සේ Apple logo එකක්, ඒ වගේම අනිත් පැත්තෙත් Apple logo එකක්. ඒ වගේම මේකේ උඩයි පල්ලෙහායි දෙකේම MacBook Air කියලා ගහලා තියෙනවා. ඔයාලට පේනවා. ඉතින් මේකේ පිටිපස්සේ තියෙන්නේ මේකේ ස්පෙસિෆිකේෂන්ස් ටික මොන කලයකද, ස්ටෝරේජ් කීයද, RAM එක කීයද ඒ වගේ. ඉතින් දැන් ඔයාලට zoom shot එකක් පෙනේ මේකේ තියෙන විස්තර ගැන. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ box එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් ලොකු දේවල් නෑ. Apple ලගේ කොහොමත් box එකේ වැඩි බලන්න දෙයක් නෑ. ඉතින් අපි මේක unbox කරන්න තැනට යමු. හරි, ඔන්න දැන් අපි unboxing part එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ Apple device එක කවමදාවත් unbox කරන්න අපිට කිසිම tool එකක් ඕනේ වෙන්නේ නැහැ. ඒ කියන්නේ කිසිම scissor එකක්, කිසිම knife එකක්, කිසිම දෙයක් ඕනේ වෙන්නේ නැහැ. එයාලම අපිට හරි lazy ක්‍රමයක් ඒවල තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ sticker එක ඇද්දට පස්සේ සම්පූර්ණ මේ polythene එක ගැලවිලා ඉවත් වෙනවා. ඊට පස්සේ අපිට unbox කරන්න තමයි තියෙන්නේ. හරි, එහෙනම් දැන් අපි මේක ගලවලා ඉවත් කරගමු. ඉතින් මේක මම මෙහෙම ගලව ගන්නවා. 1 2 3 Okay, අපි ගලවනවා. දැක්ක? හරි වෙලෙස්. අපිට tool එකක් ඕනේ නැහැ. අපි ඒක අයින් කරගමු. හරි, අපි දැන් මේක unbox කරගමු. මාර ලස්සන රීවර් එකක් කරලා ඉතින් මේක මෙතන එම අල්ලලා ඔන්න ලැප් මේක තමයි බාන් නෑවල පේන ඉතින් මගේ Windows laptop එකත් ගත්තේ මාර පොඩි අතරත් දෙනවා ගොඩක් බරත් අඩුයි. ඒ වගේම මේ අරම චූටි මේක. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් ලේසි වෙයි අපිට මේක යූස් කරන්න. ඉතින් අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ. අන්තිම. ඉතින් ඔන්න සුපුරු වරින්ම ඒගොල්ලන්ගේ box එක ඇතුලේ තියෙන design by Apple California කියන user manual set එකම හම්බෙලා තියෙනවා මේක ඇතුලේ. ඉතින් අපි ඒක එළියට අරන් බලමු මේක ඉතින් ඔයාලට මතක ඇතිනේ ගිය පාර අපිට Mac mini එකට හම්බුණා silver color Apple sticker එකක්. මේ පාර midnight color එකට Apple sticker එකක් හම්බුණා. බලමු ඒක මොනවද කියලා. stickers දෙකක් තියෙන Apple stickers midnight color එකකින් තියෙන්නේ. ඒ කියන්නේ මේ lap එකේ color එකටම. හරි, ඉතින් මේකත් පොඩ්ඩක් පැත්තකින් තියමු. මේක ඇතුළේ තමුකුත් නැහැ. මේක නිකන් කාඩ්බෝඩ් එකක් විතර. ඊට පස්සේ තියෙනවා අපිට
MagSafe charge එක. ඉතින් මේකට එන්නේ MagSafe charge එකක් කලින් ඒවට අපි jack කරන්න ඕනේ. ඒක මේක magnet එකක් විදිහට තමයි මේ braided cable එක. ඉතින් මේ ගොඩක් quality cable එකක්. ලස්සන ඒකත් මේ color එකටම හදලා තියෙනවා. එකක් පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊට පස්සේ තියෙනවා මේ දෙක අපිට කනෙක්ට් කරලා මේ type C cable එක කනෙක්ට් කරලා MagSafe එකට ගහන්න තියෙන්නේ. ඉතින් ඒකට laptop එකේ charge වෙන්න ගන්නවා. ඉතින් අපි මේ දෙකත් මේ පැත්තෙන් තියමු. box එකේ මොකුත් නැහැ. එනවා. ඉතින් box එක අයින් කරගමු. හරි. අන්න දැන් මම laptop එක ගන්න. ඇත්තටම ඕක අතර ගත්ත හැම වෙලේම තේරෙන්නේ මේක මාර පොඩි. ඒ වගේම බරත් අඩුයි. මේක අපි මෙහෙම ගාලා මේක. ඉතින් මේක තමයි Apple ලගේ ඩාර්ක් තීම් එකට පළවෙනි කලර් එක මම හිතන්නේ මේගොල්ලෝ මීට කලින් ලැප්ටොප්ස් වල ඇවිල්ලා නැහැ මේ වගේ මෙච්චර ඩාර්ක් කලර් එකක්. ඉතින් මේකට කියන්නේ මිඩ්නයිට් කියලා. එයාලගේ ලස්සන කලර් එකක් මේක. අන්බොක්ස් එක කරලා ඉවරයි. දැන් අපි මේක සෙටප් කරගමු. එහෙනම් ඊයන් සෙටප් වීඩියෝ එක. හරි guys ඔන්න සෙටප් එකට අපි ඇවිල්ලා ඉන්නේ. දැන් ඔයාලට පේනවාද මගේ කැම් එක තියෙනවා පිටිපස්සෙන්. මොකද මේ ඔයාලට ලැප් එකේ view එක දෙන්න ඕනේ ස්ක්‍රීන් එකට. ඉතින් ඒ නිසා තමයි මම මේ කැම් එක ගහලා තියෙන්නේ. ඒ වගේම මේ කැම් එකකින් සමහර විට වට විට වෙන්නේ ඒක ඉතර ගණන් ගන්න එපා. ඔයාලා ලැප් එක දිහා බලන්න. ඉතින් මේ ලැප්ටොප් එක ඕපන් කරපු හැටිය මේගොල්ලෝගේ මැෂින් එක ඔන් වෙනවා. ඒ Apple ලගේ සිස්ටම් එකේ හැටියක්. ඉතින් එතකොට තමයි අපිට සෙටප් එක එන්නේ. ඉතින් ගෙන අපි ගල්ලා බලමු මේක කොහොමද වෙන්නේ කියලා. හරි ඔන්න දැන් මාරු වෙලා තියෙනවා ඔයගොල්ලන්ට කැමරා වීව් එකට. ඉතින් දැන් අපි මේක ඕපන් කරන්න තමයි හදන්නේ. ඕකේ ඔන්න අපි දැන් ඕපන් කරා Mac එක. ඕකේ දැන් ඔයාලට පේනවා ඇති කැම් එකට මේ ස්ක්‍රීන් එකේ තියෙන ඉෂුව එකක් අයින් කරමු. wow අල්මන මාරම ස්පීඩ් ඉතින් ඉතින් බලන්න ඔන්න දැන් ඔන්න ලයිව් එක සම්පූර්ණයෙන්ම Mac එක රෙඩි. දැන් අපිට සෙටප් එක තියෙනවා. ඉතින් හරි මෙන්න මේක තමයි Mac එක. ඉතින් සුපර් ස්මූත්. ඉතින් බලන්න Mac එක කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවත් ඇති මෙතන MacBook Air කියලා තියෙනවා. M2 2022 ඒ වගේම 8GB memory එකක් තියෙනවා. ඔය ටික තමයි Mac එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේක තමයි ලැප් එක. ඉතින් තනිය අතර උස්සන්න පුළුවන්. එච්චරට බාර නැහැ. ඇත්තටම මේක මම හිතන්නේ ලැප් එක ඕපන් කරලා පස්සේ බාර අඩුයිද මන් දන්නේ. මට නම් එච්චර තේරෙන්නේ අතර පොඩ්ඩක්වත් බරක්. ඒ වගේම කියන්නනේ ඔයාලට ඕන තැනක අඳුර ගන්න පුළුවන් මේ M2 MacBook series එක මෙන්න මෙතනින්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ notch එක මෙතන අර ඉස්සර ගොඩාක් දිග සම්පූර්ණයෙන්ම තිබ්බා notch එකක්. මේක උඩින් ෆ්‍රේම් එකක්. ඉතින් ඒ ෆ්‍රේම් එක අයින් කරලා මේක ෆ්‍රේම් ලස් විදියට මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති චූටි කොටසක් අර iPhone එකේ එනවා වගේ හදලා තියෙනවා මේ පාර මේ MacBook series එකේ M2 එකේ. ඉතින් ඒක තමයි අලුත්ම ඩිසයින් එක. ඔයාලට හොයාගන්න ලේසිම ක්‍රමේ M2 එකක්ද M1 එකක්ද කියලා ඔයාලට හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි කියන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තමයි තියෙන්නේ power button එක. ඔයාලට ඕන කරගන්න පුළුවන්. ඉතින් හරිම පොඩි ලැප් එකක්. අර පේනවා ඇති මාරුම චූටි. ඉතින් හරි ඔන්න ඔය දේවල් ටික තමයි මට මේ වීඩියෝ එකේ කියන්න තියෙන්නේ. ඉතින් අද අපි අන්බොක්ස් කරේ මෙන්න මේ MacBook Air M2 version එක. ඉතින් thank you මෙච්චර වෙලා වීඩියෝ එක බලුවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. පස්සෙන් bell icon එක press කරොත් විතරයි මම දාන වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මම මේ ස්ටුඩියෝ YouTube channel එකෙන් සාකරනා කන්දල එන අපි අලුත්ම වීඩියෝ එකකින් ආයෙත් එමු. ඉන්න පරිස්සමෙන් ඉන්න.
Peace. Yeah, I'm about to fade away, cause every time I wake up I feel like it's Monday. Something's going wrong with all the chemicals up in my brain. All of a sudden I don't look at anything the same way. Gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay. Just let me be me and I'll stay out of your way. I can see the way you look at me, I'm such a disgrace. I never really asked to be brought into this place. You wanna love me? Well then baby I have a taste. All the highs and the lows, no you'll never be the same. I don't really wanna hurt you but I can't control the pain. If you're sticking by my side maybe we could be okay. Okay, maybe you could be the change I need today. I promise that I've never felt this way. I really hope that you will choose to stay through all the pain.